ආයුබෝවන් දුවේ පුතේ අද අපි කතා කරන්නේ 9 ශ්‍රේණියට අදාළ ICT විෂයේ දෙවෙනි පාඩම. දෙවෙනි පාඩම තමයි පුතේ විද්‍යුත් පැතුරුම්පත්. ඉතින් විද්‍යුත් පැතුරුම්පත් වර්ගයක් තමයි Excel කියලා කියන්නේ. ඔන්න Excel කියපු ගමන් නම් කට්ටියට මතක් වෙනවා. නේද? හරි. දැන් එතකොට මොකද්ද මේ විද්‍යුත් පැතුරුම්පතක් කියලා කියන්නේ? මේ හරහා අපි කරන්නේ පුතේ ගණනය කිරීම. එකතු කරන ඒවා අඩු කරන ඒවා ගුණ කරන ඒවා ඕනම ගණනය කිරීමක් ඊටාම පහසුවෙන් ඊටාම ඉක්මනට කරගැනීමේ හැකියාවක් විද්‍යුත් පැතුරුම්පත් මගින් ලැබෙනවා. එහෙමනම් විද්‍යුත් පැතුරුම්පතක් කියලා කියන්නේ ගණනය කිරීම සඳහා යොදා ගන්නා ඉලෙක්ට්‍රොනික ලේඛනයක්. දැන් එතකොට විද්‍යුත් පැතුරුම්පත් මුදුකාංගයක් කියලා කියන්නේ මේක යෙදුම් මුදුකාංගයට අයිති. අපි දන්නවා මුදුකාංග කියන එක කොටස් දෙකකට බෙදෙනවානේ. එකක් තමයි පද්ධති මුදුකාංග. අනිත් එක තමයි යෙදුම් මුදුකාංග. යෙදුම් මුදුකාංග කියලා කියන්නේ අපේ කාර්යයන් ඉෂ්ට කරගන්න තියෙන වැඩසටහන්. ඉතින් අපිට ගණනය කිරීම කරගන්න ඕන නම් ඔන්න තියෙනවා විද්‍යුත් පැතුරුම්පත් මුදුකාංග. ඉතින් මේ මගින් ගණනය කිරීම විතරක් නෙවෙයි, දත්ත තේරීම්, ප්‍රස්ථාර නිර්මාණය කිරීම මෙන්න මේ වගේ දේවල් ඊටාම ඉක්මනට පහසුවට කරගැනීමේ හැකියාව තිබෙනවා. දැන් බලමු අපි මොනවද මේ වැඩපත් සහ වැඩපොත් කියන්නේ කියලා. ඇත්තටම පුතේ විද්‍යුත් පැතුරුම්පතක් කියලා කියන්නේ හරියට නිකන් ඔයාලගේ කොට්ටූල් පොතක් වගේ. බලන්නකො මෙන්න මේක. මෙන්න මේ වගේ එකක් තමයි අපි විද්‍යුත් පැතුරුම්පතක් කියලා කියන්නේ. මේ Excel වල අතුරු මුහුණත. Excel වල ඉන්ටර්ෆේස් එක. එතකොට ඔයාලට පේනවා පුතේ මේ කොටු තමයි තියෙන්නේ. මේ පැත්තෙන් ඉංග්‍රීසි අක්ෂර තියෙනවා. මේ පැත්තෙන් ඉලක්කම් තියෙනවා. එතකොට මෙන්න මේ වගේ තියෙන පොතකට අපි කියනවා වැඩ පොතක් කියලා. ඔයාලගේ ගණන් පොතේ තියෙනව නේද පිටු? අන්න ඒ වගේ මේ Excel වලත් තියෙනවා Excel sheet. වැඩපත් තියෙනවා. මේ වැඩපත් තමයි මෙන්න මෙතන sheets 1 sheets 2 ඒ විදිහට අපිට මේ plus mark එකෙන් add කරගන්න පුළුවන්. මේවා තමයි වැඩපත්. මේ සම්පූර්ණම Excel එකට කියන්නේ අපි workbook එකක් කියලා, වැඩපොතක් කියලා. දැන් බලන්නකෝ මේ තියෙන්නේ Excel sheet එක. මේ Excel sheet එකේ මේ Excel වල තියෙන අතුරු මුහුණත අපි අඳුනගමු. බලන්න Word වල වගේම PowerPoint වල වගේම හැම එකෙම වගේ මේ menu bar එකක් තියෙනවා. ඊට අදාළ වැඩ කොටස් කරන්න අපිට කාර්යයන් ඉෂ්ට කරන්න tools තියෙන menu bar එකක් තියෙනවා. menu තීරයක්. ඒ වගේම තමයි මේකේ තියෙනවා මෙන්න මෙතන අකුරු හැඩසව් කිරීමේ මෙවලම් කීපයක් තියෙනවා. අපිට අකුරු වල හැඩය වෙනස් කරන්න ඕන නම්, අකුරු වල පාට වෙනස් කරන්න ඕන නම්, අකුරු වල size එක වෙනස් කරගන්න ඕන නම් මෙන්න මේ tools ටිකෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට සමහර වෙලාවට අපි text එකක්, අකුරු ටික, වචන ටිකක් type කරාට පස්සේ ඒක වම් පැත්තටම වෙලා තියෙන්න පුළුවන්. නැත්නම් දකුණු පැත්තට කරන්න ඕනේ. එහෙම නැත්නම් මැදට කරන්න ඕනේ. අන්න ඒවට අපි කියන්නේ එකෙල්ල කරනවා කියලා. ඉතින් ඒ එකෙල්ල කිරීමේ tools ටික මෙවලම් ටික තමයි මෙන්න මෙතන තියෙන්නේ. alignments කියන කොටසේ තියෙන ඒ ටික. හරි. අපි දැන් බලමු මේ Excel sheet එක තියෙන මේවා මොනවද කියලා. මේ කොටස් අඳුනගමු. බලන්න පුතේ අපි මේ එක කොටුවකට කියනවා කෝෂයක් කියලා. මොකද්ද කෝෂයක්? සෙල් එකක් කියලා කියනවා. දැන් බලන්න මෙතන කෝෂ ගණනාවක් තියෙනවා. සෙල් ගොඩක් තියෙනවා. ලොකු කොටුවක් තියෙන්නේ. අපි මේවට කියනවා පුතේ කෝෂ පරාසය කියලා. සෙල් රේන්ජ් එක කියලායි අපි හඳුන්වන්නේ. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා G7 කියලා. G7 කියලා කියන්නේ මෙන්න මේ අපි සිලෙක්ට් කරලා තියෙන මෙන්න මේ සෙල් එක බලන්නකෝ. මේ සෙල් එකේ උඩ තියෙන G. ඒ සෙල් එක කෙලින්ම අපි ගිහින් පේලිය බැලුවොත් මෙන්න තියෙනවා 7. එතකොට මේක මට නම් කරන්න පුළුවන් G7 කියලා. මේක තමයි මේ කෝෂයේ ලිපිනය. G7. එතකොට අන්නේ කෝෂ ලිපිනය මෙන්න මෙතන පෙන්නනවා. බලන්න මෙන්න මේවා අපි කියනවා මේ ABC කියන ඒවට අපි කියන්නේ columns කියලා නැත්නම් තීරු. ඒ වගේම මේ පැත්තට තියෙන ඉලක්කම් ඒවා අපි කියන්නේ පේලි කියලා.
එතකොට මේ තීරුවල තියෙන අක්ෂරයයි පේලිවල තියෙන අංකයයි එකතු වෙලා තමයි මේ කෝෂයට නම හැදෙන්නේ. බලන්න මේ තියෙන්නේ G7 කියන කෝෂය. අපි කෝෂ පරාසය කියන්නේ මේ පළවෙනි කොටුව. හොඳට බලන්න මේ පළවෙනි කොටුව. මේකේ කෝෂ ලිපිණය මොකද්ද? මේ පැත්තෙන් ගත්තොත් D, මේ පැත්තෙන් ගත්තොත් 5, D5. මේ කෝෂ පරාසයේ පිහිටලා තියෙන අවසාන කෝෂය මෙන්න මේක. බලන්න ඒකේ කෝෂ ලිපිණය මොකක්ද? මේ පැත්තෙන් බලපුවාම E තියෙනවා, මේ පැත්තෙන් බලපුවාම 10 තියෙනවා. E10. එහෙනම් D5 එකෙන් පටන් ගන්නවා, E10 එකෙන් අවසන් කරනවා. අපි කෝෂ පරාසය හඳුන්වන්නේ D5 to E10 කියලා. 2 කියන්නේ අපි තිත් දෙකක් තියෙනවා. අපි ඒක ඉදිරියේදී ඉගෙන ගමු. මේ තියෙන්නේ ඕනම software එකකට පොදු වෙච්ච මෙවලම් ටිකක්. මේ මෙවලම් මේ විදිහට කියලා දෙන්නේ මේ මෙවලම් දීලා සමහර වෙලාවට ඔයාලගෙන් මේවා මොනවද කියලා නම් කරන්න එන්න පුළුවන්. බලන්න මේ තියෙන්නේ අලුත් වැඩපතක්, නව වැඩපතක් ගන්නව නම් new කියන එක. මේ තියෙන්නේ floppy disk එකක් නේද? මේ තියෙන්නේ ලේඛනයක් තැන්පත් කිරීම, save කියන icon එක. මේ බලන්න මේ folder එකක් open කරන එකක් තියෙන ලේඛනයක් විවෘත කිරීමට තියෙන්නේ මෙන්න මේ වගේ icon එකක්. මේකෙන් කරන්නේ ලේඛනයක පෙර දසුන බලා ගන්න එක, print preview එකක් බලා ගන්න එක. මේ තියෙන්නේ ලේඛනය මුද්‍රණය කරන්න print කියන command එක දෙන්නේ මේ icon එක හරහා. ඊළඟට බලන්න මෙන්න මේ ටික. මේකෙන් අපි කියන්නේ undo කරනවා කියලා. හිතන්නකෝ අපි කර ඉන්නකොට මොනවා හරි දෙයක් අපිට වැරදුනා. මෙන්න අපිට undo තියෙනවා. බය වෙන්න දෙයක් නැහැ. undo කරන්න පුළුවන්. මේකේ තියෙන්නේ අවලංගු කරපු ක්‍රියාවක් නැවත ගන්න පුළුවන් රේඩු. අඬු කර අමතක වෙලා ආයෙත් ගන්න ඕන නම් රීඩු තියෙනවා. බය වෙන්න ඕනේ නේද? ඊළඟට බලන්න අපිට මොනවා හරි එකක කොපියක් ඕන නම් අපි ටයිප් කරපු දෙයක හරි මොකේ හරි කොපියක් ඕන නම් අපිට මෙන්න මේ කමාන්ඩ් එක මේ අයිකන් එක ක්ලික් කරන්න පුළුවන්. මේ තියෙන්නේ කොපි. කට් කරන්නේ කතුරකින්නේ. ඉතින් කතුරකින්ම තියෙනවා අයිකන් එක. මේ තියෙන්නේ කට්. කට් එක දාන්නේ වෙනත් තැනකට අරගෙන යන්න ඕන වුණාම. මේ තියෙන්නේ paste. අපි පිටපත් කරපු කොපි කරපු එකක් හරි එහෙම නැත්නම් කට් කරලපු එකක් හරි අපිට නැවත ස්ථාපනය කරන්න ඕන වුණාම අලවන්න ඕන වුණාම අපි paste පාවිත කරනවා. ABC කියලා හරි ලකුණක් තියෙන icon එකක් තියෙනව නේද? ඒක ඉතින් වචනවල වාක්‍යවල අක්ෂර වින්‍යාසය සහ ව්‍යාකරණ හරි වැරදි බලන්න තමයි මේක ගන්නෙ. මෙන්න මේ ටිකත් හරිම වැදගත්. කෝෂ හැඩසව් කිරීමේ මෙවලා. අපිට පුළුවන් පුතේ සෙල් එක නමක් ටයිප් කරන්න නේද? ඒ වගේ ටයිප් කරන්න පුළුවන්. එතකොට අපි මේ ටයිප් කරන අකුරු වල සයිස් එක වෙනස් කරන්න ඕන. අපිට පුළුවන් අපේ ටූල් බාර් එකේ මෙනු බාර් එකේ තියෙනවා හෝම් කියන ටැබ් එකට ගියාට පස්සේ ඒකේ තියෙනවා මෙන්න මේ වගේ ටූල්ස් ටිකක්. බලන්නකෝ සයිස් එක අපිට මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් පුළුවන් අපි කැමති ෆොන්ට් වර්ගයක් දාන්න. අපි එක එක ස්ටයිල්ස් වලට කැමතිනේ නේද? එක එක හැඩ අකුරු වල හැඩ වලට කැමතිනේ. එතකොට අපිට ඒව වෙනස් කරන්න පුළුවන් මෙතනින්. ඒ වගේම අකුරු ටිකක් අපිට තද කරන්න ඕන නම් මෙන්න බෝල්ඩ් කියන එක දෙන්න පුළුවන්. අකුරු ටිකක් ඇල වෙලා තියෙනවා මෙන්න මේ වගේ. දැකලා තියෙනවා නේද? ඒ ඇල කරන්නේ අපි I එකකින් ඉටැලික්. ඒ වගේම යම්කිසි ටෙක්ස්ට් එකක් යටින් මෙන්න මේ විදිහට ඉරක් ඇඳ ගන්න ඕන නම් අන්ඩර්ලයින් එකක් ඕන නම් මෙන්න මේ U කියන එකෙන් කරන්න පුළුවන්. ඒ වගේම අකුරු පාට කරන්නේ ෆොන්ට් කලර් එක තියෙන්නේ මෙන්න මේ ඒ අකුර ළඟ. ඒ අකුරු ගොඩාක් තියෙනවා. නමුත් ඒ අකුර ළඟින් යටින් පාටක් තියෙනවා නම් ඒක ෆොන්ට් කලර්. ඒ වගේම පාට යොදන්න අපි පුගක් හරි අරගෙන සෙල් එකකට පාට දාන්න උනොත් අපිට පුළුවන් පාට යොදන්න ෆිල් කලර් යොදා ගන්න. මෙන්න මේකට අපි කියනවා බෝඩර්ස් කියලා. අකුරු වට අපිට අර තියෙන සෙල් එක වටා බෝඩර්ස් දාන්න අපි මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි
අපි සෙල් එකක යම්කිසි ටෙක්ස්ට් එකක් ටයිප් කරාට පස්සේ ඒක වම් පැත්තට එක පෙළට තියෙනවා නම් අපි ඒකට කියනවා left align. වමට කෙල්ල වෙනවා කියලා. ඒ වගේම මැද තියාගන්න ඕන නම් ටේබල් එක ලේබල් එකක් වගේ දෙනකොට මැද තියාගන්න ඕන නම් අපි ඒකට කියනවා center line කියලා. ඒ වගේම දකුණු පැත්තට අපි දන්නවා මුදලක් වගේ දෙයක් තියෙනකොට දකුණු පැත්තට එක ගානකට තියෙන්න ඕනේ. එතකොට අන්න ඒ වගේ දෙයක් දෙනකොට අපි කියනවා එකට right align කියලා. ඉතින් අපි ටේබල් එක ලේබල් දෙනකොට මෙන්න මේකත් හරි වැදගත්. බලන්නකෝ top කියන එක දුන්නාම මෙන්න මේ ටිකක් උඩට තමයි යන්නේ. center දුන්නොත් එහෙම top එකයි bottom එකයි සමාන්තර විදිහට තියාගන්න පුළුවන්. යටටම ඕන නම් අපිට මේ විදිහට bottom දෙන්න පුළුවන්. මෙන්න මේ තියෙන tools අපිට click කරාම ඒ දේවල් කරගන්න පුළුවන්. Excel වලදී තව වැදගත් දෙයක් තමයි මෙන්න මේක. කෝෂය තුල වචන ගොනු කිරීමට අපිට wrap text කියන tool එක භාවිත කරන්න පුළුවන්. මෙතනදි වෙන්නේ එකම කෝෂයේ අපිට පේලි දෙකකට වගේ ටයිප් කරන්න ඕන වුණාම අපිට මේක භාවිතයට ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි කෝෂයක ටේබල් එකක් හදලා අපි හිතමු ලේබල් දුන්නා කියලා. මේ ලේබල් වල අපිට දිශා නැතිව වෙනස් කරන්න පුළුවන්. සමහර ලාට වල දකින්නේ ටේබල් එකේ මේ විකර්ණාකාරව ටෙක්ස්ට් එකක් තියෙනවා. අන්න ඒ වගේ අවස්ථා අපිට මේ ඔරියන්ටේෂන් එක කියන ටූල් එක හරහා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි Excel වලටම විශේෂ වුණු තවත් ටූල් එකක් තමයි Merge and Center කියන්නේ. මෙතනදී අපිට පුළුවන් Excel එකක තියෙන මේ කෝෂ දෙකක් එක කෝෂයක් බවට පත් කරන්න. හරි. අපි මේ ගැන වැඩි දේවල් Excel sheet එකක් open කරලම බලමු. එහෙමනම් දුවේ පුතේ Excel ප්‍රායෝගිකව භාවිතා කරන්නේ කොහොමද කියලා අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකේ. ඔබට සුබ දවසක්.